නුඹලාට පරීක්ෂාව ඉවසිය හැකිවන පිණිස ඒ සමග ගැලවෙන මාර්ගයද සාදා දෙනසේක. 1 කොරින්ති 10 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි වගන්තිය. අපිට පරීක්ෂාවක් එද්දී ඒක අපිට ඉවසන්න පුළුවන් වෙන පිණිස උන්වහන්සේ අනිවාර්යෙන් මාර්ගයක් හදලා තියෙනවා. පරීක්ෂාව කියන දේ එක පැත්තකින් එනවා නම් අනිත් පැත්තෙන් උන්වහන්සේ ඒකෙන් ගැලවෙන මාර්ගය හදලා තියෙනවා. ඉතින් තෝර ගැනීම අපේ අතේ තියෙන්නේ. අපි තෝරගන්නේ කොයි පැත්තද? පරීක්ෂාවට වැටෙනවද? ඒක තෝරගන්නවද කියන දේ අපි සතු කාරණාවක්. මොකද උන්වහන්සේ අපිට සව කැමැත්ත කියන දේ දීලා මනුෂ්‍යව නිර්මාණය කරලා තියෙන නිසා. ඔබට සුබ රාත්‍රියක්. ජේසු පිහිටයි.